ප්‍රාර්ථනා කරන පුතේ ඔයගොල්ලෝ හැමෝටම අද මම පාඩම විදියට තෝරගත්තේ PowerPoint වලින් කොහොමද පුංචි ගේම් එකක් හදාගන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එක ඔයාලට ඇනිමේෂන් එකක් කරන හැටි කරලා පෙන්නුවා. ලස්සන පුංචි ඇනිමේෂන් එකක්. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලට පොරොන්දුනා කොහොමද PowerPoint වලින් ගේම් එකක් හදාගන්නේ කියලා දෙන්න. ඉතින් මම ඔන්න අද පුංචි ගේම් එකක් අරගෙන ආවිල්ලා තිනවා ඔයාලට හදන හැටි කියලා දෙන්න. මේ තියෙන පුතේ මම කලින් හදාගත්ත ගේම් එකේ මට මේක මම ප්ලේ කරලා ඔයගලන්ට පෙන්නුවොත් මෙන්න මේ විදිහට තමයි මේකේ සිද්ධ වෙන්නේ. මේ වීල් එක මැද්දේ තියෙනවා මෙතන ප්ලේ බටන් එකයි පෝස් බටන් එකයි. මම මෙතන ප්ලේ බටන් එක ක්ලික් කරපුවාම මේ වීල් එක කැරකෙන්න ගන්නවා. ඊළඟට මම නැවත වතාවක් මට අවශ්‍ය තැනදී මම මේක පෝස් කරපුවාම ඔන්න වීල් එක නතර වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ තියෙන ඇරෝ එක නතර වෙන තැනින් මේ නම්බර් 3 තියෙන්නේ මෙතන. ඉතින් අපිට ආයෙ පාරක් ප්ලේ කරොත් මේ බලන්න මේ විදිහට මෙතන තියෙන නම්බර් 9 මේ විදිහට අපිට කැමති නම්බර් එකක් තෝරගෙන ඔයාලට පුළුවන් යාළුවොත් එක්ක එකතු වෙලා කරන්න පුංචි ක්වෙස්චනරි එකක් හදාගන්න. ඒ කියන්නේ පුංචි ප්‍රශ්න ටිකක්. අපි හිතමු IT විෂය සම්බන්ධයෙන්ම කියලා. මෙන්න මේ විදිහට නම්බර් 1 එකට ක්වෙස්චන් එකක්, නම්බර් 2 එකට ක්වෙස්චන් එකක්, නම්බර් 3 එකට ක්වෙස්චන් එකක්. එතකොට ඕගොල්ලෝ පෝස් කරන තැනදී ඔයාලට එන නම්බර් එකට අනුව ඔයාලට ඒ ක්වෙස්චන් එක ඔයාගේ යාළුවගෙන් අහන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට පුංචි ක්වෙස්චනරි එකක් හදාගෙන ඔයත් මේ ගේම් එක කරන්න try කරන්න. හරි පුතේ මගේ PowerPoint introduction ඊට පස්සේ practicals බලපු නැති කවුරු හරි ඉන්නවා නම් මම description box එකේ ඒවට අදාළ links ටික දාන්නම්. ඔයගොල්ලෝ ඒවත් බලන්න. හැබැයි ඒවා බැලුවේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. මම මේ ගේම් එක හදන හැටි මුල ඉඳන් ඔයාට කියලා දෙනවා. හරි පුතේ මම මේක පොඩ්ඩක් මිනිමයිස් කරනවා. මුල ඉඳන්ම මම අරගන්නම් කොහොමද මේ ගේම් එක හදාගන්නේ කියලා. ඔයාට පුළුවන් Windows බටන් එක නැත්නම් start එකට ගිහිල්ලා PowerPoint කියලා මෙන්න මේ විදිහට search කරලා ඔයාට මේ විදිහට click කරලා PowerPoint open කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහේ view එකක් ඔයාලට එයි. මේකෙදි මේවා අදාළ නැහැ. මේවා ගන්න එපා. මේ තියෙන්නේ blank presentation කියන එක. blank presentation වල මෙන්න මේ විදිහට පුතේ appear වෙනවා අපිට. මේකේ text boxes දෙකක් තියෙනවා. මේ text boxes දෙක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක click කරලා ඔයාට delete කරන්නයි තියෙන්නේ. හරිම simple දෙයක්. ඔන්න මම අරගත්තා empty slide එකක්. මේ තියෙන්නේ මගේ empty slide එක. දැන් පුතේ මම කලින් හදාගත් එකත් ඔන්න මම තියාගෙන ඉන්නවා. අපි බලමු මේකෙදි මුලින්ම මම කරන්න ඕන මෙන්න මේ wheel එක හදාගන්න එක. ඉතින් wheel එක හදාගන්න අපිට පුළුවන් insert වල මෙන්න මෙතන තියෙනවා charts කියලා option එකක්. මේ charts කියන option එක ගන්න පුතේ මේකේ මෙන්න මෙතන තියෙනවා දැන් සාමාන්‍ය default එන්නේ අපිට column chart එක. ඒක නෙමෙයි මෙතන තියෙනවා pie chart කියලා. මේකේ මෙන්න මේක අපිට ගන්න පුළුවන්. දීලා මෙතන okay කරන්න. එතකොට මෙන්න මේ විදිහේ chart එකක් අපිට එනවා. එතකොට මේකෙදි අපිට පුළුවන් දැන් මේකේ තියෙන පුතේ 1 2 3 කොටස් 4යි. හැබැයි මගේ wheel එකේ මේ බලන්න කොටස් 12ක් තියෙනවා. ඔයාට ඊට වැඩි අවශ්‍ය නම් ඔයාට ඊට වැඩි දාන්න උනත් පුළුවන්. කොටස් 20ක් නම් 20ක් විදිහට ඒ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ඔයා කැමති විදිහකට ඒක කරගන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට එනවා පුතේ Excel වල Excel chart එකක්. ඉතින් මේ Excel chart එකේ අපි හදාගන්න ඕන කොටස් 12කට මෙන්න මෙතන පේන විදිහට. ඒකට පුතේ මට කරන්න තියෙන්නේ මෙන්න මෙතන sales කියන තැන අපිට තියෙන්නේ 4යි. එතකොට මට ඕන තව 8ක් මේකට add කරගන්න. මුලින්ම මම මේක 1යි කියලා මෙතන change කරනවා. change කරලා තව 12ක් එන විදිහට මම හදා ගන්නවා. එතකොට 12ක් එන විදිහට හදා ගන්න මෙතන 12 වෙනි row එකෙන් ඉවර කරලා බෑ. 13 වෙනි row එක වෙනකන් ගෙනියන්න වෙනවා. ඒකට හේතුව මෙතන sales කියලාත් එක row එකක් අපි add කරලා තියෙන හින්දා. ඊළඟට මෙතනත් ඔයාට මොකක් හරි නමක් දීලා අපි හිතමු label කියලා දීලා මෙතනත් අපිට එක දීලා මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන බැලුවොත් එම් view එක මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා. මම මේක close කරපුවාම මෙන්න බලන්න අපේ wheel එක ලස්සනට හැදිලා තියෙනවා.
ඊළඟට පුතේ ඔයාට පේනවා ඇති මෙතන sales කියලා තියෙනවා. මේවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඕන මේ wheel එක විතරයි. මෙතනක් තියෙනවා. මේවත් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට ඔන්න අපි wheel එක හදාගෙන ඉවරයි. මේ බලන්න මගේ wheel එක. ඊළඟට මම කරන්න ඕන මෙන්න මේකට මේ 1 to 12 numbers ටික add කරගන්න ඕන. 1 to 12 numbers add කරගන්නේ අපිට පුළුවන් මෙන්න මේකේ right click කරලා add data labels කියන command එක දෙන්න. දීපුවාම බලන්න මේ එක ඒවා ටිකක් තමයි හැම තැනටම ආවේ. හරිද? අපිට පුළුවන් මේ එක නම්බර් එකක් උඩ ක්ලික් කරලා මුලින්ම අපි පොඩ ෆොන්ට් එක විශාල කරගමු. නැත්නම් අපිට පොඩ පේනවා මදි ගතියක් තියෙන හින්දා ඊළඟට මට පුළුවන් මේක අපි මෙතන ඉඳලා පටන් අරගමු. 1 මෙතන change කරමු පුතේ 2 වලට. මේක එකපාරම change කරන්න පුළුවන් විදිහකුත් තියෙනවා. හැබැයි මම ඒ ක්‍රමයට ගියේ නැත්තේ මොකද මගේ channel එක ගොඩක් බලන්නේ පුංචි දුවලා පුතාලා හින්දා මං ගොඩක් ඇඩ්වාන්ස් ක්‍රම නැතුව හරිම ලේසියෙන් මේ දේවල් කරන්නේ කොහොමද කියලා දෙන්න උත්සාහ කරනවා. ඒ හේතුව හින්දා මම ටිකක් අමාරු දේවල් කරන්න උත්සාහ කරේ නැහැ. මං හරිම ලේසියෙන් සිම්ප්ලි කොහොමද මේ දේ කරගන්නේ කියලායි කියලා දෙන්න උත්සාහ කරන්නේ. number 7 අපි මේකේ පස්සේ කලර් එක වෙනස් කරගමු. 8 මේ විදිහට ඔයාලට පුළුවන් number 9 number 10 11 12 විදිහට ඔන්න numbers 12 අපි add කරගත්තා. ඊළඟට පුතේ තව මට මේකෙදී පොඩක් පේනවා මදි වගේ ගතියක් තියෙනවා. මට ඒකට කරන්න පුළුවන්. තවත් මට ඕනම් ෆොන්ට් එක ලොකු කරගෙන මම ෆොන්ට් කලර් එක පොඩ්ඩක් change කරනවා. මම දෙනවා white කලර් එක. මේ බලන්න white කලර් එක දීලා ඊළඟට මම ෆොන්ට් ස්ටයිල් එක ෆොන්ට් ෆේස් එක කියන්නේ අපි ඒකත් චුට්ටක් වෙනස් කරමු. මම Arial black වගේ එකක් දෙනවා. මොකද මගේ තියෙන Calibri light ඒක චුට්ටක් පේනවා මදි වගේ හින්දා ටිකක් අකුරු තද පැහැ ෆොන්ට් එකක් මම තෝර ගන්නවා. Arial black කියන ෆොන්ට් ෆේස් එක දෙනවා. ඊළඟට මෙන්න මේ වගේ මට අපියර් වෙනවා මගේ wheel එක. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි බලමු අපේ හදාගත්ත එක. මෙන්න තියෙනවා numbers ටික තියෙනවා. ඊළඟට මේ මැද තියෙන රවුම අපි හදා ගන්න ඕන. හරිද? මැද තියෙන රවුම හදා ගන්න කලින් මම මේක නැවත වතාවක් ප්ලේ කරලා පෙන්නුවොත් පුතේ මේ බලන්න යට තියෙන wheel එක කැරකෙනවා. අපි දැන් බලමු කොහොමද මේ wheel එක කැරකෙන්න හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම දැන් හදපු එක. තව ඕනනම් මට පුළුවන් පුතේ මේකේ ප්‍රමාණය චුට්ටක් විශාල කරගන්න. මෙන්න මේ වගේ. ඊළඟට පුතේ දැන් අපේ මේ තියෙන්නේ මේක chart එකක්. මේක chart එකක් විදිහට තියලා අපිට wheel එක කැරකෙන විදිහට හදාගන්න බෑ. ඒ හින්දා අපි මේක මෙන්න මෙතන right click කරලා wheel එක උඩ නෙමෙයි පුතේ right click කරන්නේ. මෙන්න මේ empty place එකේ මෙතන right click කරලා cut කියන option එක දෙන්න. දීලා නැවත වතාවක් ඔයා right click කරලා මෙතන තියෙනවා මේ image paste option වල text නෙමෙයි මෙතන තියෙනවා image picture කියන option එක click කරලා දෙන්න. එතකොට පුතේ මෙන්න මේ විදිහ මේක image එකක් බවට පත් වුණා. දැන් මේක chart එකක් නෙමෙයි මේක දැන් image එකක්. මේ වටේට තියෙන සුදු පාට කොටස දැන් අපි ඉවත් කරගන්න ඕන. ඒක කරන්න තියෙන පුතේ මේක ක්ලික් කරලා මෙතන තියෙනවා picture format වල crop කියන option එක. මේ crop කියන option එකේ ඔයාලට පේනවා ඇති මෙතන පුංචි arrow එකක් තියෙනවා. මේක ක්ලික් කරලා මෙතන crop to shape කියන තැන පළවෙනි එක crop දෙවෙනි එක crop to shape. crop to shape කියන තැන ඔයා මෙතන basic shapes වල තියෙනවා පුතේ oval කියන shape එක. මේක දෙන්න. දීලා ඊළඟට ඔයා නැවත වතාවක් crop කියන option එකේ aspect ratio මේකට ගිහිල්ලා aspect ratio වල මෙන්න මේක දෙන්න 1 to 1. මෙන්න මේ විදිහට දීපුවාම ඔයාලට මෙන්න මේ වගේ circles දෙකක් appear වෙයි. keyboard එකේ shift එකයි control key එකයි එකට press කරගෙන මෙන්න මෙතන ක්ලික් කරලා මේ ඇතුළට ඩ්‍රැග් කරන්න.
මම නැවත වතාවක් කියන්නම් පුතේ. shift එකයි මම undo කරලා නැවත වතාවක් ඔයාලට කරලා පෙන්නන්නම්. shift එකයි control එකයි press කරගෙන ඇතුළට මෙන්න මේ විදිහට drag කරන්න. එතකොට අපිට පුළුවන් මේක මේ වටේ තියෙන සුදු පාට area එක crop කරන්න. ඊළඟට crop කියන command එක දීපුවාම මේ බලන්න මේක ඇවිල්ලා මේ image එක මේ wheel එක විතරයි මෙතන තියෙන්නේ. background එක ඔක්කොම delete වෙලා තියෙන්නේ. මොකද මේක අපි background එක delete කරගත්තේ නැත්නම් මේක කැරකෙද්දි කැරකෙන්නේ background එකත් එක්කමයි. මොකද එහෙම වුණොත් අපිට මේ wheel එක තව color එකක් උඩින් එහෙම තියන්න බෑ. ඒ හේතුව හින්දා තමයි අපි මේ background එක delete කරගත්තේ. හරි ඔන්න අපේ දැන් image එක හදාගෙන ඉවරයි. දැන් මේ image එක අපිට නැවත වතාවක් දැන් මෙතන 12 තියෙන එක 13 කරන්න ඒ වගේ edit කරන්න බෑ. දැන් අපි කලින් chart එක තියේදී pie chart එක තියේදී අපිට ඒව ඔක්කොම edit කරන්න හැකියාව තිබ්බා. දැන් අපි මේක image එකක් බවට පත් කරගෙන ඒක crop කරගත්තා. දැන් අපිට මේ කිසිම දෙයක් edit කරන්න හැකියාවක් නැහැ. හරි අපි ඊළඟට බලමු ඊළඟට මොකද්ද කරන්න පුළුවන් කියලා. දැන් අපි wheel එක හදාගත්තා. දැන් wheel එකට අපි animation එකක් දෙන්නයි හදන්නේ. wheel එක උඩ click කරලා මෙතන තියෙනවා animation tab එක. animation tab එකේ මෙන්න මෙතනට arrow එකට click කරලා මෙතන තියෙනවා emphasis කියන තැන emphasis animation spin. හොඳට බලන්න මම නැවත වතාවක් කියන්නම් animation tab එකේ මෙතන arrow එකට click කරන්න more වලට යන්න ගිහිල්ලා emphasis then you can click spin command. spin කියන command එක දීලා දුන්නට පස්සේ අපි නිකන් preview එකක් බැලුවොත් මේ බලන්න wheel එක කැරකෙනවා මේ විදිහට. ඉතින් ඒකෙදි අපිට start එක on click වලම තියන්න පුතේ. ඊළඟට duration එක ඕනනම් අපිට වැඩි කරන්න පුළුවන්. duration එක 2.50ක් වගේ දීලා මම ඕනනම් ආයෙ preview එකක් බලන්නම්. මෙන්න මේ විදිහට. මේ බලන්න මගේ wheel එක කැරකෙනවා. හරි ඊළඟට අපි බලමු. හරි ඊළඟට අපිට ඕන මෙන්න මේ මෙතන තියෙන මැද කොටස හදාගන්න. ඒකට මම කරන්නේ insert වල shapes වල recently used shapes වල oval එක තියෙනවා නම් එතනින් ගන්න. නැත්නම් basic shapes වලට ගිහිල්ලා basic shape වල තියෙනවා oval කියන shape එක. ඒක ඔයාට පුළුවන් shift එකත් එක්ක click කරලා අඳින්න. එතකොට ඔයාට සමාන ප්‍රමාණය කියන්නේ R එක අපි කියන්නේ අරය කියලා වෘත්තයේ අරය සමානව ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ගෙනහිල්ලා මේ රවුමේ මැද්දෙන් තියාගන්න. මැද්දෙන් තියද්දි ඔයාට පේනවා මෙන්න මේ වගේ පැති හතරෙන්ම මේ වගේ කඩ ඉරක් මතුවෙනවා. ඊළඟට මට මේකෙදි මම black color එක use කරන්නේ. black color එක use කරලා මට මේක ඇතුළට අර play button එකයි pause button එකයි දාන්න ඕන. මම මේ shape එක උඩ double click කරනවා. double click කරපුවාම ඔයාට පේනවා ඇති cursor එක ආවා. දැන් මට මෙතන type කරන්න පුළුවන්. හැබැයි type කරන්න මට ඕන අකුරු නෙමේ play button එකයි pause button එකයි. මට පුළුවන් insert වල symbol එකක් add කරගන්න. දැන් මම කලින් මේක හදපු හින්දා පුතේ මගේ font වල web things කියලා තියෙන්නේ. හැබැයි ඔයාගේ වෙන එකක් තියෙන්න පුළුවන්. ඔයා එතකොට මෙතන type කරන්න web things කියලා. type කරපුවාම මෙන්න මේ වගේ ලස්සන symbol ටිකක් එයි. ඔයා මේකෙන් play button එකයි play button එක double click කරන්න. එතකොට play button එක add වෙනවා. මේ තියෙන්නේ. ඊළඟට pause button එකත් ඇති. මේ තියෙන්නේ pause button එකත් ඔයා double click කරන්න. එතකොට pause button එකත් add වෙනවා. මේ තියෙන්නේ add වෙලා. ඊළඟට insert කර close කරලා දාන්න. හරි. මගේ අතින් pause button දෙකක් add වුණා. මම එකක් delete කරගන්නවා. ඊළඟට මට ඕන මේකේ font size එක වැඩි කරන්න. home tab එකේ font එක චුට්ටක් මම මෙන්න මේ විදිහට ලොකු කරගන්නවා. හරි. මෙන්න play button එක සහ pause button එක මම ඔන්න දැන් හදාගත්තා. preview කළොත් අපිට පුළුවන් මෙන්න මෙහෙම දකින්න. දැන් කලින් අපි play කරද්දී අපි play කරපු ගමම wheel එක කැරකුණා. නමුත් මෙතනදී මම මේ play button එක click කරපුවාම මෙයා කැරකෙනවා. මේ බලන්න. හරිද? හැබැයි මගේ stop එක සටහන් වෙන්නේ නැහැ. මම stop එක සටහන් කරන්න තමයි දැන් හදන්නේ. stop එක නැත්නම් pause එක හදාගන්න අපි
මේ picture එකටම මේ ලොකු wheel එකටම click කරලා animation tab එකේ තියෙන පුතේ appear කියලා animation එකක් මේ තියෙන්නේ entrance වල තියෙන්නේ appear මේක දෙන්න හොඳට බලන්න මම ආයෙ නැවත තව පෙන්නනම් animation tab එකේ more වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා appear entrance වල appear කියන එක දෙන්න දීපුවාම animation pane වල මෙන්න මේ වගේ display වෙයි ඊට පස්සේ අපිට පුළුවන් ගිහිල්ලා මෙතන මේ පුංචි arrow එකට click කරලා effect option වල මෙන්න මෙතන තියෙනවා timing වල on click වලම ඉන්න triggers වලට ගිහිල්ලා start effect on click picture 12 නෙමෙයි පුතේ ඒකත් වෙන්නේ oval 13 එකට change කරලා ඔයාගේ එක මං කිව්වා කලිනුත් වෙනස් වෙන්න පුළුවන් කලින් ආව නමම මෙතනට එන්න හැකියාව තියෙනවා මේක okay කරන්න okay කරොත් දැන් අපි ඔන්න animation දෙකම දීලා ඉවරයි ඊළඟට මම මේක play කරොත් පුතේ මට මෙන්න මේ විදිහට මේ බලන්න play button එක click කරපුවාම pause button එක click කරපුවාම ඒක pause වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන් ඊළඟට අපිට පුළුවන් needle එක හදා ගන්න. ඒක කරන්නේ insert වල shapes වල මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ block arrows වල arrow pentagon එකක් අපිට ගන්න පුළුවන්. අරගෙන මෙන්න මේ විදිහේ හැඩයක් අපිට හදා ගන්න පුළුවන්. හදාගෙන මෙතන තියෙන මේ yellow color arrow එකට click කරලා පොඩක් sharp කරගන්න පුළුවන්. sharp කරගෙන මේ විදිහේ හීනි arrow එකක් අපිට හදා ගන්න පුළුවන්. ඊළඟට මේකේ color එක මම shape fill එක red දෙනවා. දීලා shape outline එකක් අවශ්‍යත් නැහැ මම no outline කියලා දිනවා. shape effect එක පුතේ මෙතන අපිට පුළුවන් shadow එකක් එන විදිහට හදන්න. මෙන්න මේ විදිහට inner shadow එකක් හරි outer shadow එකක් හරි ඔයා කැමති විදිහකට ඒක හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දෙනවා. හරි ඔන්න අපේ wheel එක අපි හදාගෙන ඉවරයි. අපේ needle එකත් අපි හදාගෙන ඉවරයි. දැන් මම මේක නැවත වතාවක් play කරොත් මෙන්න මේ විදිහට මේ විදිහට අපිට play කරගන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් අද ඔන්න අද දවසේ අපේ වීඩියෝ එක අපි ඉවර කරන්නයි හදන්නේ. මං හිතනවා ඔයාලා හැමෝටම අද මේ පාඩම හොඳට තේරෙන්නේ නැති කියලා. ඔයගලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි එකක් දෙන්න අනිවාර්යෙන් බලාපොරොත්තු වෙලා ඉන්නවා. රැඳිලා හිටිය හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.